අපි සමග අද දවසේ එකතු වෙන ඔබ සියලු දෙනා ඉතා ගෞරවයෙන් අපි පිළිගන්නවා. සබත් දේව මෙහෙය සමග අන්තර්ජාලයෙන් එකතු වෙන ඔබ සියලු දෙනාම අපි දෙවියන් වහන්සේට බාර කරනවා. අද දවසේ සියලු දේ අපි දෙවියන් වහන්සේට කැප කරලා මුලින්ම යාඥා කරනවා. සර්ව බලධාරී දෙවියන් වහන්සේ පියාණනි, අද සබත් දවසේ ඔබ වහන්සේගේ ශුද්ධ හස්තය බාර කරන දෙවියන් වහන්සේ පියාණනි, අද දවසේදී ඔබ වහන්සේ සමග අප හැම කෙනෙක්ම සම්බන්ධ කරමින් ඔබ වහන්සේගේ මාර්ගය අපව ගෙන යන පියාණනි, අද දවසේදී ඉගෙන ගන්න වෙන වචනයේද ඔබ වහන්සේගේ ශුද්ධ හස්තයට බාර කරනවා. පියාණනි, ඒට සවන් දෙන සෑම කෙනෙක්ම ඔබ වහන්සේගේ ශුද්ධ හස්තයට බාර කරනවා. දෙවියන් වහන්සේ, අද මේ නමස්කාරයට සහභාගී වෙන සෑම කෙනෙක්ම ඔබ වහන්සේගේ හස්තයට බාර කරන්නේ කැප කරන්නේ නාසරති යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවත් වූ නාමයෙන්. ආමේන්. අපි හැම කෙනෙක්ම අපේ හදවත් දෙවියන් වහන්සේ වෙතට හරව ගනිමු. මේ නමස්කාර කාලය තුළට සබත් දේව මෙහි උන්වහන්සේගේ අභිමුඛයට සමීප වන නිසා අපි මුලින්ම උන්වහන්සේට මේ ගීතිකාවන් සමග ස්තුති කරමින් උන්වහන්සේගේ පාමුලට සමීප වෙමු. ඔබට ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා හලෙලූයා. ඔබට ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා. ඔබට ප්‍රශංසා වේවා. මේ දවස මුළුමනින් ඔබ වහන්සේට කැප කරනවා ස්වාමීන් වහන්සේ. ඔබට ප්‍රශංසා වේවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා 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 හලෙලූයා. මේ දිනය ඔබ වහන්සේට සුද්ධයි. ඒ දිනය අපි ඔබ වහන්සේ වෙනුවෙන් වෙන් කර අපි සුද්ධව පවිත්‍රව ඔබ වහන්සේගේ පාමුලට පැමිණෙනවා ස්වාමීන් වහන්සේ. ඔබට ස්තුති නමස්කාර වේවා ස්වාමීනි. හලෙලූයා හලෙලූයා. ඔබට ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා. ඔබට ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ. අපි හැම කෙනෙක්ම දෙවියන් වහන්සේට ප්‍රශංසා කරමින් සිටිමු. ඔබ වහන්සේට ස්තුති වේවා දෙවියන් වහන්සේ. ලිකලහතලහමකලහතලි බෙලෙ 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 මෙනෙකෙලෙ කිතෙලි යලෙ හලහතලහමකලහතලි අලහතලහමකලහතලි බෙලෙ මෙනෙකෙලි කිතෙලි හලහතලහමකලහතලි බෙලෙ. ඔබට ස්තුති වේවා ස්තුති වේවා ස්තුති වේවා ස්තුති වේවා ස්තුති වේවා දෙවියන් වහන්සේ. ඔබ වහන්සේට ස්තුති වේවා. ඔබ වහන්සේට ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා. අපි යාඥා කරන්න සූදානම් වෙමු. ස්තුති වේවා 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 ස්වාමීන් වහන්සේ. හලෙලූයා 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 හලෙලූයා. ඔබ වහන්සේට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ඔබට ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා. ඔබට ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. මේ ගීතිකාවන් සමග එකතු වෙලා අද දවසේ මුලින්ම දෙවියන් වහන්සේගේ හදවතට සමීප වෙමින් අපි අනිත් හැම දෙයක්ම අතහැරලා උන්වහන්සේට ස්තුති ප්‍රශංසා කරමු. මේ වෙලාවේ ඔබට ප්‍රශංසා කරනවා ස්වාමීන් වහන්සේ. අපව නිර්මාණය කළ බැවින් ඔබ වහන්සේට සමාන කරුණා ගුණයක් නැති බැවින් අපි ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ. ඔබ වහන්සේ මෙන් අපව ස්පර්ශ කරන වෙනත් දෙයක් ඔබ වහන්සේගේ නාමයෙන් වැනි නාමයක් අපට වෙන නැති නිසා අපි වහන්සේට ස්තුති කරනවා ස්වාමීන්. ඔබ වහන්සේගේ ප්‍රේමය තරම් අධික ප්‍රේමයක් අපට කිසි කෙනෙක්ගෙන් නොලැබෙන බැවින් ඔබ වහන්සේ දෙසම අපි බලනවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා. ඔබට ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. ඔබට ස්තුති වේවා ස්තුති වේවා. ඔබ වහන්සේ කෙරෙහි හැමිනෙන සාමය ප්‍රීතිය ගැන ඔබ වහන්සේට ස්තුති කරනවා ස්වාමීනි. හලෙලූයා. නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ. ඔබ වන්නාමයක් නැති, ඔබ වන් ස්පර්ශයක් නැති, ඔබ වන් කරුණා ගුණ නැහැ අන් කෙනෙකුගේ. ඔබ වන් ප්‍රේමයක් නැති, ඔබ වන් සාමයක් නැති, ඔබෙන් කල්නා ප්‍රීතියක් නැහැ අන් කෙනෙකුගේ. ඔබේ ආත්මය මා ස්ථිර කරයි, ඔබේ ආත්මය මා නිදහස් කරයි,
ආත්මය මා ස්ථීර කරයි ඔබේ ආත්මය මා නිදහස් කරයි නම දින නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ සර්ව බලධාරී දෙවි පියාණන් ඔබ වහන්සේගේ ගුණ සිහිකොට ඔබ වහන්සේට ස්තුති ප්‍රශංසා කරනවා හැම කෙනෙක්ම දෙවියන් වහන්සේට ස්තුති කරමින් සිටිනවා ඔබට තේරෙන විදිහට ඔබගේ හදවත පතුලේ නැගෙන ස්තුතිය නමස්කාරය ප්‍රශංසාව දෙවියන් වහන්සේට සෝමින් සිටින්න ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ හලෙලූයා හලෙලූයා ඔබගේ හදවත පතුලේ නැගෙන ස්තුති ප්‍රශංසාව දෙවියන් වහන්සේට සුද්ධ පූජාවක් ලෙස සෝමින් නමස්කාරයේ දී සිටින්න හැම කෙනෙක්ම තමන්ගේ හදවත පතුලේ ගෙන නමස්කාරය දෙන්න දෙවියන් වහන්සේට කිසිවක් සංගව ගන්නේ නැතුව දෙවියන් වහන්සේට යාඥා කරමින් සිටින්න හැම කෙනෙක්ම වහන්සේට ප්‍රශංසාවේ දී සිටින්න හලෙලූයා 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 ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ ඔබට ප්‍රශංසා වේවා ස්වාමීනි හලෙලූයා හලෙලූයා මේ වෙලාවේ ඔබ වහන්සේට ස්තුති කරනවා හැම කෙනෙක්ම ඔබගේ හදවතට දැනෙන විදියට දෙවියන් වහන්සේට ප්‍රශංසාවේ නිරත වෙන්න කිසිවෙක් නිහඬව නොසිට උන්වහන්සේට ප්‍රශංසා කරන්න හලෙලූයා අන්‍ය භාෂා ලැබූ අය අන්‍ය භාෂාවලින් කතා කරමින් නොකඩවා දෙවියන් වහන්සේට යාඥාවේ නිරතව සිටින්න අනිත් හැම කෙනෙක්ම දෙවියන් වහන්සේට ප්‍රශංසා කරමින් සිටින්න ඔබට ස්තුති වේවා ස්තුති වේවා ස්තුති වේවා ස්තුති වේවා ස්තුති වේවා ස්තුති වේවා දෙවියන් වහන්සේ ඔබට නමස්කාර වේවා හැම කෙනෙක්ම ප්‍රශංසාවට ඇතුළු වෙන්න දෙවියන් වහන්සේට කරන ප්‍රශංසාවට හැම කෙනෙක්ම ඇතුළු වෙන්න නිකන්ම නොසිට ඔබව පාමසල් මේ පොළොවට ගෙන ඔබේ පියාණන් වහන්සේට මේ සුද්ධ සමත් දේව මෙහෙය ස්තුති කරමින් සිටින්න ලෝකයේ විවිධ රටවල් වල ඉඳලා එකතු වෙන දෙවියන් වහන්සේගේ සෙනගෙනි නුඹලාම අවුත් දෙවියන් වහන්සේට ස්තුති කරන්න ප්‍රශංසාව දෙන්න ගෞරවය ලබා දෙන්න නුඹලා ඔබට ස්ථානයක ඔබට ප්‍රදේශයක සිටියත් මේ වෙලාවේ දෙවියන් වහන්සේට යථාර්ථව වහන්සේගේ ගුණ සිහිකොට වහන්සේ මෙතෙක් දුර ඔබව කැදවපු මාර්ගය ගැන ස්තුතිවන්ත හදවතින් වහන්සේව නමස්කාර කරමින් සිටින්න වෙන කිසිම ඉල්ලීමකින් තොරව වෙන කිසිම බලාපොරොත්තුවක් අයින් කරගෙන මේ හැම දෙයක්ම අපේක්ෂාවන් පහ කරගෙන දෙවියන් වහන්සේට මේ වෙලාවේ ප්‍රශංසා කරන්න හැම කෙනෙක්ම ප්‍රශංසා කරන්න හලෙලූයා නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ ඔබට ප්‍රශංසා වේවා ස්වාමීන් වහන්සේ ප්‍රශංසා වේවා වහන්සේ වැනි නාමයක් නැහැ වහන්සේට සමාන කරුණා ගුණයක් නැහැ කිසිම මිනිසෙකින් අපිට කරුණාව ලැබෙන්නේ නැහැ නමුත් ඔබ වහන්සේ අපිට කරුණාව දක්වනවා පියාණන් වහන්සේ හැම මිනිසෙක්ම තමන්ගේ ලාභයට වාසියට වැඩ කරනවා නමුත් ඔබ වහන්සේ අපට ප්‍රේම කොට අප වෙනුවෙන් රැඳී සිටින බැවින් අපි වහන්සේට ස්තුති කරනවා මේ වෙලාවේ ස්වාමීන් වහන්සේ හලෙලූයා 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 අපි ප්‍රීතිය මේ ලෝකේ තැනින් තැන හොයාගෙන ගියා සාමය සමාදානය අපි ලෝකේ විවිධ ක්‍රමවලින් හොයාගෙන ගියා නමුත් මේ සියල්ල తాවකාලිකයි අපි පොළවෙන් ලබන ප්‍රීතිය පැය කිහිපයකින් දවස් කිහිපයකින් නිමා වෙනවා අපි ආස දේවල් ලබාගෙන අපි ප්‍රීති වෙන්නට සොයනවා ඒවා ටික කාලෙකින් පහළලා යනවා නමුත් සැබෑ ප්‍රීතිය පැමිණෙන්නේ දෙවියන් වහන්සේගේ සුද්ධ අභිමුඛයේ තුලින් වහන්සේගේ ආත්මයන් වහන්සේ තුලින් රායන ප්‍රීතිය කිසි කාලෙක නිමා වෙන්නේ නැහැ විපතේදී පීඩාවේදී අමාරු කමේදී අනිත් මිනිස්යන්ගේ හිලා දැකීමේදී දෙවියන් වහන්සේගේ සමාදානයේ ප්‍රීතිය අප කෙරෙහි වහන්සේ ස්ථීර කොට තිබෙන බැවින් අපි වහන්සේට මේ වෙලාවේ ස්තුති කරනවා හලෙලූයා වහන්සේට ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ හලෙලූයා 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 දිකලා අපලතල මමකල හලෙලේ පෙලේ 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 කෙලේ කෙලේ අපලේ කල ඔබ නාමයක් නැති
ඔබ වන් ස්පර්ශයක් නැති ඔබ වන් කරුණා ගුණය නැහැ අන් අයෙකුගේ ඔබ වන් ප්‍රේමයක් නැති ඔබ වන් සාමයක් නැති ඔබ කලනා ප්‍රීතිය නැහැ අන් අයෙකුගේ ඔබේ ආත්මය මාස්නීව කරයි ඔබේ ආත්මය මානිදහස් කරයි ඔබේ ආත්මය මාස්නීව කරයි ඔබේ ආත්මය මානිදහස් කරයි නමදින කල් නමදින කල් නමදින කල් ස්වාමීන් වහන්සේ හලෙලූයා ඔබ වහන්සේට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ හලෙලූයා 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 ඔබේ ආත්මය මාස්තිර කරයි ඔබේ ආත්මය මානිදහස් කරයි නම දින කල් නම දින කල් ඔබට නමස්කාර වේවා ස්වාමීනි බලතල හමකලහතලේ හිබේලි හේලි කාන්ති හලහතල හබලහතලි හිබේලි බෙලි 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 කෙලි කෙලි අබලතල හබලහතල හමකලහතල හම ඉලියල හතල හමකලි හමකලි කලහතල හමකලහතල හබලතල හබලහතලි හිබේලි කෙලි බලබල බලමනකලහතල හමලහතලි හිබේලි කෙලි හතල හමකලහතල හබලහතලි හිබේලි බෙලි කෙලි දවස ඔබට කැප කරනවා දෙවියන් වහන්සේ. අද දවස ඔබ වහන්සේගේ සැලැස්ම පමණක් අපිට කරන්න කියලා ඔබ වහන්සේට ඉල්ලා සිටිනවා. මේ මුළු සතිය යන තවත් ආස්තික ඵලය ආලේපය මේ දවස ඔබ වහන්සේ අපට නිදහස් කරන්න සූදානම්ින් සිටින බැවින් අපි ඔබ වහන්සේට ස්තුති කරනවා. වැරදුණු තැන් මේ දවස ඔබ වහන්සේ නැවත පෙන්වා දෙන්නට යන බැවින් අපි ඔබ වහන්සේට ස්තුති ප්‍රශංසා කරනවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා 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 ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ හලෙලූයා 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 නිකාලිකා ඔබේ ආත්මය මාස්තිර කරයි ඔබේ ආත්මය මානිදහස් කරයි නම දින කල්
ස්වාමීන් වහන්සේ හැම කෙනෙක්ම මුළු ආත්මයෙන් දෙවියන් වහන්සේට ළඟ පහුගිය සතිය පුරා පිටතට යොමු වෙලා තිබුණු ඇස් දැන් දෙවියන් වහන්සේ වෙතට යොමු කරගන්න. උන්වහන්සේ දෙස බලා උන්වහන්සේගේ කරුණා ගුණය සිහි කර උන්වහන්සේට ස්තුති කරන්න. නම දිනකන් ගෞරවය ඔබ වහන්සේට ලබා දෙමින් මේ දවසේ ඔබ වහන්සේට සුද්ධව පවිත්‍රව වෙන්ව කැපව බාල වෙනවා දෙවියන් වහන්සේ. නම දින කල් නම දින කල් නම දින කල් Nam Dina Sami Swami Wahansa Hallelujah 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 Namaskar Veva Swami Wahansa Hallelujah Namaskar Veva Devi Piyanan Wahansa Obata Suti Veva Shuddhaatmayan Wahansege බලය අපට ලබා දුන්න මේ වෙලාව හැම කෙනෙක්ම උන්වහන්සේ කතා කරන වචනේ තේරුම් ගන්න පිණිස සුද්ධාත්මයන් වහන්සේගේ බලය ඉල්ලමින් සිටිනවා. හැම කෙනෙක්ම සුද්ධාත්මයන් වහන්සේත් එක්ක එකතු වෙන්න මේ වෙලාවේ. උන්වහන්සේගේ වචනේ තේරුම් ගන්න පිණිස උගන්වන දේ පැහැදිලි කර ගන්න පිණිස සුද්ධාත්මයන් වහන්සේ එක්ක දැන් එකතු වෙනවා. ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ හallelujah hallelujah hallelujah ඔබගේ බලය සුදාත්මය ඔබගේ බලය සුදාත්මය स्पर्श करन्नमा दिव्योत्मयानि उर्वन्नमा उबगे बलि शुद्धात्मयानि उर्वन्नमा उबगे बलि शुद्धात्मयानि उर्वन्नमा उबगे बलि शुद्धात्मयानि
වන්දනා ඔබගේ බලෙන් සුදාත්මයානනි ඉබලා තල හමකල හතලි මිලි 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 හිකිතලි අලියන කතල හබල හතල හිමකල හතලි මිලි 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 ඉලියලියන කල හතල හබල කල බල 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 Sudatmyan Hansa apakiri පැමිණි වූ අපට වහන්සේගේ මඟ පෙන්වීම ලබා දෙන සුදාත්මයන් වහන්සේ බල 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 ආලීප කරන් වහන්සේ ආලීප වහන්සේගේ තේජස ලබා දෙන වහන්සේගේ අභිමුඛයේ සිටිනවා වහන්සේගේ ආලීප ලබා දෙමින් අපිට වහන්සේගේ කාරණා තේරුම් ගන්නට උදව් කරන්න ස්වාමීන් වහන්සේ ඔබගේ පූජක කැඳවීම තේරුම් ගන්නට ඔබගේ සුද්ධ කැඳවීම වටහා ගන්න අපිට උදව් ඔබගේ බලෙන් සුදාත්මයානනි වන්දනා ඔබගේ බලෙන් සුදාත්මයානනි හලෙලූයා නමස්කාර වේවා අද දවසේ දෙවියන් වහන්සේ අපට කතා කොට මඟ පෙන්වන්න කියලා අපි ආඥා කරමු. අපි අද අසන්න යන දේ වචනය දෙවියන් වහන්සේට බාර කොට උන්වහන්සේ අපිට මඟ පෙන්වන්න කියලා ඉල්ලමින් අපි දෙවියන් වහන්සේට ආඥා කරමු. හලෙලූයා ස්වාමීන් වහන්සේ මේ ශුද්ධ සභාවේ දෙවියන් වහන්සේ බාර කරන අපේ දෙවියන් වහන්සේ ස්වාමීන් වහන්සේගේ ශුද්ධ ඒ වචනේ ස්වාමී අපිට කතා කරන්න දෙවියන් වහන්සේ අපේ අඩුපාඩුකම් තියෙනවා ස්වාමීන් වහන්සේ ඒව අපිට හදාගන්න වහන්සේගේ ආත්මයන් කල්පකර දෙවියන් වහන්සේගේ දාසය තුළ අපිට කතා කරන්න දෙවියන් වහන්සේ ස්වාමීන් වහන්සේගේ දාසය වහන්සේට බාර කරන අතර ස්වාමීන් වහන්සේ ඉස්සේ ඔබ පාවිච්චි කරන්න දෙවියන් වහන්සේ යේසුස් වහන්සේගේ අතුතුන් වුණා ආමෙන්. අපි දෙවියන් වහන්සේගේ වචනය වෙතට අවධානය යොමු කරමු. පහුගිය සතිවල අපි අධ්‍යයනය කළා පූජක කැඳවීම පිළිබඳව. පූජකත්වය දෙවියන් වහන්සේ ලබා දීලා තිබෙන විදිහ, පූජකත්වය ආරම්භ වුණ විදිහ, ඉන් පසුව කාන්තාර ගමනේදී පූජක වංශයක් වෙන් කරගෙන ඔවුන්ට විශේෂ කොට එම කැඳවීම ලබා දුන්න විදිහ අපි පහුගිය අවස්ථාවල අධ්‍යයනය කළා. ඒ වගේම පූජක වරුන්ට වෙන් වෙන්නට දුන්න අනපනත් ගැන අපි අධ්‍යයනය කළා. ඔවුන් කොහොමද අනිත් අයගෙන් වෙන් වෙලා දෙවියන් වහන්සේ දීලා තියෙන නීති මොනවද ඔවුන්ට මේ මාර්ගයේ හැසිරෙන්න ඒ දේවල් පිළිබඳව පහුගිය කාලේ අපි අධ්‍යයනය කළා. අපි අද දවසේ පූජකවරු පිළිබඳව වැඩි දුරටත් අධ්‍යයනය කරමින් ලෙවි ගණන් කතාව සහ ද්විතීය කතාව යන මේ පංච පුස්තකයේ විස්තර කර තිබෙන විදිහට ඒ වගේම නව ගිවිසුම තුල ජේසුස් වහන්සේ අපට පැහැදිලි කර දී තිබෙන ආකාරයෙන් පූජකවරයෙකුගේ වෙන්වීමේ ස්වરૂපය සහ ඔහුගේ සැපීම කොහෙන්ද පැමිණෙන්නේ ඒ වගේම පූජකවරයෙකුගේ සැබෑ කාර්යභාරය පිළිබඳව තවදුරටත් ඉදිරියට අධ්‍යයනය කරමු. එම කැඳවීමලත් සියලු දෙනාට මේ ඉතා වැදගත් වෙනවා. ලෙවි පූජක වංශය වෙන් කර ගැනීමට හේතු වුණේ මොනවද? ඒ වෙන් කර ගැනීම සිදු වුණු ආකාරය පිළිබඳව අපි මුලින්ම අධ්‍යයනය කරමු. ගණන් කතාව පොතේ 8 වෙනි පරිච්ඡේදයේ 16 වෙනි පදේ ඉඳලා ඔබ 15ට අධ්‍යයනය කළොත් එහි විස්තර වෙනවා ලෙවි පූජක වංශය වෙන් කරගන්න හේතුව මොකක්ද? වෙනම වංශයක් වෙන් කරගත්තේ ඇයි කියලා එහි විස්තර වෙනවා. එහි සඳහන් කරනවා මිසරේ හිටපු කාලේ මිසරේ කුළුදුලන්ට අවසාන පීඩාවේදී පහර දෙද්දී ඊශ්‍රායල් වරුන්ගේ පුත්‍රයන් දෙවියන් වහන්සේ ආරක්ෂා කරගත්තා. ඒ වෙලාවේ දෙවියන් වහන්සේ කිව්වා දැන් මම මිසරේ කුළුදුලන්ට පහර දෙනවා. නමුත් ඊශ්‍රායල් කුළුදුලන්ව ආරක්ෂා කරනවා. එම නිසා
එම මම විසින් ආරක්ෂා කරන ඊශ්‍රායල් කුළුඳුලන් මෙතෙන් පටන් ගර්භයේ ප්‍රථම ඵලය වූ සියල්ලන් එනම් සියලු කුළුඳුලන් මට අරගත්ත මා වෙනුවෙන් වෙන් කරගත්ත කියලා දෙවියන් වහන්සේ ඒ වෙලාවේ කියන නික්මයාම් පොතේ ඔබට ඒක දකින්න පුළුවන්. මෙන්න මේ මිසරේ කුළුදුලන්ට පහර දීලා ඒ රාත්‍රියේ සිදුවුණු විනාශය තුලින් ඊශ්‍රායල් පුත්‍රයන්ගේ කුළුදුලන්ව බේරගත්ත බැවින් සියලු ඊශ්‍රායල් කුළුදුලන් දෙවියන් වහන්සේට අයිති කොටසක් බවට පත් වුණා. නමුත් පසුව මේ සියලු ගෝත්‍රවල කුළුදුලන් වෙනුවට දෙවියන් වහන්සේ එක ගෝත්‍රයක් තෝරගෙන එම මුළු ගෝත්‍රය දෙවියන් වහන්සේගේ පූජක වංශයේ විදිහට දෙවියන් වහන්සේටම වෙන් කරගෙන මුළු ජාතිය උදෙසා මැදහත් වෙන්න ආරෝන්ගේ වංශයෙන් පැමිණි මෙන්න මේ පිරිස දෙවියන් වහන්සේ පූජකවරුන් විදිහට වෙන් කරගත්තා. එම පූජකත්වයට ලෙවි වංශය වෙන් කරගන්න හේතු වුණේ එදා මිසරෙදී පහර දෙද්දී කුළුදුලන්ට පහර දෙද්දී ඊශ්‍රායල් කුළුදුලන්ව ඒකෙන් බේරගත්තා. ඒ නිසා ඔවුන්ව දෙවියන් වහන්සේට වෙන් කරගත්තා. ඒ වෙන් කරගත්ත සියලු ගෝත්‍රවල අය වෙනුවට දෙවියන් වහන්සේ එක ගෝත්‍රයක් තෝරගෙන ඒ ගෝත්‍රය දෙවියන් වහන්සේගේ පූජක වංශයේ විදිහට වෙන් කළා. අන්න ඒ ඔවුන් විසින් තමයි එතන් පටන් දෙවියන් වහන්සේට මැදහත් වෙමින් ඊශ්‍රායල් මුළු පුත්‍රයන් උදෙසා සමගිකම් කිරීමටත් ඊශ්‍රායල් පුත්‍රයන් කෙරෙහි මැදහත්කාරකම් කිරීමටත් මෙන්න මේ ලෙවි වංශය වෙන් කර අරගත්තා. මේ විදිහට මේ වෙන්වීම සිදු වුණු ආකාරය ඔබට ගණන් කතාව 8 වෙනි පරිච්ඡේදයේ 16 ඉඳලා 15ට කියවන්න පුළුවන්. ඒ වගේම නික්මයාම පොතේ මිසරේ කුළුදුලන්ට පහර දීම කියන පීඩාව ඇති වෙච්ච අවස්ථාව ඔබ බැලුවොත් එහි විස්තර වෙනවා ඒ කුළුදුලන්ව දෙවියන් වහන්සේට වෙන් කරගත්ත ආකාරය පිළිබඳව. ඉතින් මුළු ජාතිය වෙනුවෙන් දෙවියන් වහන්සේට සමගිකම් කිරීමට තමයි ලෙවි පූජක වංශය වෙන් කරගත්තේ. අපි මුලින් අවස්ථාවෙත් බැලුවා පූජකවරයෙක් කියලා කියන්නේ හැම විටකම මනුෂ්‍යයන් උදෙසා දෙවියන් වහන්සේට මැදහත්කම් කරන කෙනෙක්. මේ පහුගිය අවස්ථාවල අපි ඉගෙනගත් විදිහට දෙවියන් වහන්සේ උන්ට ලබා දීලා තිබුණු නීති එලෙසම තිබුණා. එම නීති වල ප්‍රකාරයට ඔවුන් පවිත්‍ර වෙලා වෙන් වෙලා දෙවියන් වහන්සේ කියපු වෙන්වීම කරන්න ඕන කොහොමද කියලා අපි පහුගිය අවස්ථාවල ඉගෙන ගත්තා. පහුගිය අවස්ථාවල අපි බැලුවා ලෙවි වරුන්ට ඒ පූජකවරුන්ට එදා ලෙවි ඊශ්‍රායල් පූජකවරුන්ට හැබැයි අද ක්‍රිස්තියානි සියලු පූජකවරුන්ට ඒවා අදාළ වෙන්නේ කොහොමද? පූජකවරුන් සම්බන්ධයෙන් දී තිබෙන අනපනත් මොනවද? ඔවුන්ගේ හැසිරීම, ඔවුන්ගේ විනය, ඔවුන්ගේ වෙන්වීම කොහොමද තියෙන්න ඕන කියලා පහුගිය කොටස්වල අධ්‍යයනය කළා. අපි ඒ වගේම අපි බැලුවා ඒ කොහොමද ඔවුන් වෙන් වෙන්න අවශ්‍ය කියන එක අපි පහුගිය අවස්ථාවේ බැලුවා. අන්න ඒ ක්‍රමයට මෙන්න මේ වෙන් කරගත් ජාතිය දෙවියන් වහන්සේගේ සුද්ධ සෙනගක් විදිහට දෙවියන් වහන්සේ ඉදිරියට රැගෙන ආවා. සෙනගගේ පාපවලට සමාව ලබා ගැනීමට, ඒ වගේම සෙනග පවිත්‍ර කිරීමට, සෙනගට ආශිර්වාද නිකුත් කිරීමට මේ හැම දෙයකටම පූජකවරුන්ගේ මැදහත් වීම අත්‍යවශ්‍ය වුණා. පූජකවරුන්ගේ මැදහත් වීමකින් තොරව මේ දේ කරන්න හැකියාවක් තිබුණේ නැහැ. පූජකවරු තමයි දෙවියන් වහන්සේ සහ එම සෙනග ජාතිය අතරට මැදහත් වෙලා ජාතියට දෙවියන් වහන්සේගේ මඟ පෙන්වීම සහ සමාව, පවිත්‍රකම, ඒ වගේම ආශිර්වාද රැගෙන එන්න මූලිකත්වය දරුවේ පූජකවරු. ඒකට හේතුව අනිකුත් ජාතීන් ගෝත්‍රවල අනිකුත් මිනිස්සු තම තමන්ගේ දේවල් කරගෙන බොහෝ විට ලෝකයේත් එක්ක සමහර කාලවලදී මිශ්‍ර වෙලා ඔවුන් දෙවියන් වහන්සේත් එක්ක සම්බන්ධතාවයෙන් නිතරම බිඳගෙන හිටියේ. ඉතින් ඔවුන්ව නැවත සම්බන්ධ කරන්න අතරමැදි කැඳවීමක්, අතරමැදි පූජක සේවයක් අවශ්‍ය වුණා. ඒ නිසා පූජකවරුන් මතින් තමයි ඒ සියලු දේ දෙවියන් වහන්සේ සිදු කළේ. වර්තමානයේදීත් ඒක ඒ විදිහම තමයි. අතීතයේදී ඊශ්‍රායලයේ ලෙවි පූජක වංශයේ ඒ වගකීම දරුවා වගේ වර්තමානයේදීත් පූජක සේවය තුලින් තමයි දෙවියන් වහන්සේ ඒ දේ කරන්නේ. ඉතින් පූජක සේවය කියලා කියන්නේ අනිත් සියලු දෙනා වෙනුවෙන් කැපවන සේවයක්. සභාවේ අනිත් සෙනගගේ ආත්මික වර්ධනයට පූජකවරයාගේ කැපවීම සහ වෙන්වීම අතිශයින් වැදගත් වෙනවා. පූජකවරයාට වෙන්වීමක් නැත්නම්, පූජකවරයාට දෙවියන් වහන්සේත් එක්ක නිසි සම්බන්ධතාවයක් නැත්නම්, කැපවීමකින් තොරව පූජකවරයා වැඩ කරන්න පටන් ගත්තොත් ඒක ඔහුට පමණක් නොවේ. මේ පූජක කැඳවීමේ තිබෙන දේ තමයි ඒක
ඔහු වැරද්දුවොත් තව ගොඩක් අය වරද්ද ගන්නවා. ඒකට හේතුව ඔහුව මැදහත් කාරකමකට කැඳවලා තියෙන්නේ. ඔහු තව බොහෝ දෙනෙක්ව නියෝජනය කරනවා. ඉතින් ඔහු වැරද්දුවොත් සිදු වෙන්නේ අනිත් බොහෝ පිරිසක් වැරදි මාර්ගයකට යොමු වෙනවා. ඒක නිසා පූජකවරුන්ට ඊටාම වැදගත් වගකීමක් දෙවියන් වහන්සේ ලබා දීලා තියෙනවා. ඔවුන්ගේ කැපවීම සහ වෙන්වීම මත තමයි අනෙක් ජාතියේ මිනිස්සු කොයි විදිහට ගමන් කරන්න කියන එක තීරණය වෙන්නේ. අතීතයේ ඉඳලම අවංකව වැඩ කරපු දෙවියන් වහන්සේට කැප වෙන පූජකවරු හිටපු කාලවලදී ඔවුන් දෙවියන් වහන්සේට අවංකව සේවය කරද්දී සෙනග ආශිර්වාදාත්මක මාර්ගවල ගමන් කළා. හැබැයි පූජකවරු කපටිකම් කරලා තමන්ගේ අවශ්‍යතා අනුව වැඩ කරන්න ගියපු කාල හැම විටකදීම ඒ පූජකවරුත් විනාශයටපත් වුණා. පූජකවරුනුත් වැටී ගියා. ඒ පමණක් නොවේ. දැන් වෙන මිනිස්සෙක් නම් වරදක් කරලා වැටුනොත් ඔහු පමණයි ඒකට දඬුවම් ලබන්නේ. ඔහුට තමයි ඒකේ මුළු බලපෑම පැමිණෙන්නේ. හැබැයි පූජකවරයෙක් එහෙම නෙමෙයි. පූජකවරයෙක් කපටිකමක් කළොත්, පූජකවරයෙක් වැරද්දුවොත් ඔහුගේ සභාවේ ඉන්න සියලු දෙනාට එහි බලපෑම ලබා ගන්න වෙනවා. පූජකවරයෙක් කැපවීමකින් තොරව වැඩ කරන්න ගියොත්, හරි වෙන්වීමක් නැතුව Tamanට ඕන විදිහට වැඩ කරන්න ගියොත්, එම සභාවේ ඉන්න කිසිම කෙනෙක්ට දෙවියන් වහන්සේගේ හරි වචනේ අහන්න වෙන්නේ නැහැ. ඒක මුළු සභාවටම බලපානවා. පූජකවරු වැරද්දුවොත් මුළු සභාව විනාශයට ගමන් කරනවා. එතනින් එහාට ඒ සභාව නිවැරදි කරන්න ක්‍රමයක් නැහැ. ඉතින් දෙවියන් වහන්සේ ඒ නිසා පූජකවරුන් වෙන් කරගෙන කිව්වා නුඹලා මේ කිසි දෙයක් මත යැපෙන්න එපා. නුඹලා කිසි දෙයක් බලාපොරොත්තු වෙන්න එපා. පොළවෙන් මිනිස්සුන්ගෙන් දේවල් අපේක්ෂා කරගෙන දේවල් කරන්න එපා. නුඹලාගේ උරුමය සහ සැපීම නුඹලා මම කියන දේ පමණක් නිවැරදිව කරගෙන මම පෙන්වන සේවය හරියට ඉෂ්ට කරන්න කියලා දෙවියන් වහන්සේ ඕනව වෙන් කරගෙන ඔවුන්ට අවවාද කළා. මේක ද්විතීය කතාවේ 18 වෙනි පරිච්ඡේදයේ ආරම්භයේ ඉඳලම දකින්න පුළුවන්. ලෙවි වරුන් වූ පූජකයන්ටද ලෙවිගේ මුළු ගෝත්‍රයටද ඊශ්‍රායල් සමග කොටසක්වත් උරුමයක්වත් නොලැබේ. ඔහු ස්වාමින් වහන්සේගේ ගිනි පූජාද උන්වහන්සේගේ උරුමයද කන්නෝය. ඔවුන්ට තමන්ගේ සහෝදරයන් අතරෙහි උරුමයක් නොලැබේ. ස්වාමින් වහන්සේ ඔවුන්ට කී ලෙස ඔවුන්ගේ උරුමය නම් උන්වහන්සේමය. දෙවියන් වහන්සේ කියනවා නුඹලට වෙන ක්‍රම බලාපොරොත්තු වෙලා වැඩක් නැහැ. නුඹලා කපටි මාර්ග වලින් එක එක ක්‍රම වලින් දේවල් උපය ගන්න යන්න එපා. කිසිම ව්‍යාපාර වෙළඳාම් රැකියා ඒ මොනවත් කරන්න යන්න එපා. නුඹලා මට වෙන් වෙලා මං කියන සේවය හරියට කරන්න. අනිත් මිනිස්සු මත යැපෙන්න එපා. මං කියන දේ හරියට කළොත් නුඹලාගේ උරුමය තමයි මම තමයි නුඹලට අවශ්‍ය දේ සපයලා දෙන්නේ. අනිත් කට්ටිය නෙමෙයි. ඒක නිසා හරියට මේ වැඩේ කරන්න කියලා දෙවියන් වහන්සේ ද්විතීය කතාවේ ආරම්භයේදීම ප්‍රකාශ කළා. හැබැයි පසුව පූජකවරු තමන්ගේ සැපීම තමන් විසින්ම ගොඩනගා ගන්නට යාමත් සමග පූජක සේවය අන්තිමට රැකියාවක් සහ ව්‍යාපාරයක් බවට පත් වෙන්නට පටන් ගත්තා. ඒක එදා සිද්ධ වුණා ඊශ්‍රායල් ජාතිය තුල. වර්තමානයේදීත් ඒ දේ සිදු වෙලා තිබෙනවා. වර්තමානයේදී දෙවියන් වහන්සේට සුද්ධව කැපව වැඩ කරන පූජකවරු ඉන්නවා. නමුත් තවත් පිරිසක් ඒක තමන්ගේ රැකියාව කරගෙන තමන්ට දීලා තිබෙන සේවය තුලින් තමන්ගේ අවශ්‍යතා සපුර ගන්න, තමන්ගේ ජීවනෝපාය ඒක බවට පත් කරගෙන මිනිස්යන්ගෙන් ලැබෙන දේ දෙස බලාගෙන මිනිස්යන්ගෙන් උපකාර අපේක්ෂා කරගෙන තමන්ට අවශ්‍ය දේ තමන් විසින් ගොඩනගා ගන්න බොහෝ දෙනෙක් කටයුතු කරමින් ඉන්නවා. ඉතින් මේ පූජක සේවය ඒක නිසා වැරදි අතකට බොහෝ ස්ථානවල ගමන් කරලා තිබෙනවා. පූජකවරුන්ට උරුමයක් දුන්නේ නැහැ, රැකියා කරන්න අවසර දුන්නේ නැහැ, ව්‍යාපාර කරන්න අවසර දුන්නේ නැහැ. නමුත් එහෙම කියලා දෙවියන් වහන්සේ වුන්ට අසාධාරණයක් වෙන්න ඉඩ දුන්නේ නැහැ. ඔවුන්ගේ අවශ්‍යතාව ගැන දෙවියන් වහන්සේ බැලුවා. ඉතින් ඒ පිළිබඳව දෙවියන් වහන්සේ කොහොමද ඔවුන්ගේ අවශ්‍යතාව සැපුරුවේ? දෙවියන් වහන්සේගේ සැපීම ඔවුන්ට ලැබෙන්න සැලැස්ුවේ කොහොමද කියන එක මේ ගණන් කතාවේ 35 වෙනි පරිච්ඡේදයේ දෙවනි පදයේ සිට විස්තර වෙනවා. දෙවියන් වහන්සේගේ සැපීම පූජක වංශයේ කෙරෙහි කොහොමද තිබුණා? ඒ වගේම දෙවියන් වහන්සේ ඊශ්‍රායල් ජාති අනිකුත් ගෝත්‍රවලට අනකලා නුඹලට දැන් උරුමයක් ලැබුණා. මේ ලෙවි ගෝත්‍රයට කිසිම භූමියෙන් උරුමයක් දුන්නේ නැහැ. උන්ට රැකියා කරන්න අවසර දීලා නැහැ. නමුත් නුඹලට ඒ සියලු ආශිර්වාද දීලා තිබෙනවා. ඒ නිසා නුඹලගේ යුතුයකම තමයි නුඹලා වෙනුවෙන් මැදහත් වන, නුඹලා වෙනුවෙන් මට සේවය කරන මේ පූජකවරුන්ගේ අවශ්‍යතාව ගැන බලන එක. එම නිසා නුඹලා මොනවද කරන්න ඕන කියන එක දෙවියන් වහන්සේ කිව්වා. නුඹලට භූමියේ උරුමය බෙදලා දුන්නා. නමුත් දැන් ඒ නුඹලට බෙදලා දුන්න උරුමය දැන් නුඹලා එක එක්කෙනා Taman සතු දෙයින් පූජකවරුන්ට ලබා දෙන්න ඕන විදිහ මෙන්න මේ ගණන් කතාව 35 විස්තර කරලා තිබෙනවා. ඒවයි කොච්චර ප්‍රමාණ දෙන්න ඕනද? දෙවියන් වහන්සේ කිව්වා නුඹලට දැන් තියෙන භූමියේ
පූජකවරු යම් දෙයක් අපේක්ෂා කළොත් ඔවුන්ට ඉන්න තැනක් නැත්තම් ඔවුන්ගේ සේවාවන් උදෙසා නුඹලට දීලා තියෙන නුඹලගේ උරුමයෙන් ඔවුන් උදෙසා කොටස් වෙන් කරන්න කියලා දෙවියන් වහන්සේ ඊශ්‍රායල් අනෙකුත් ගෝත්‍රවලට අනකලා. වැඩිපුර තියෙන කෙනා වැඩිපුර සහ අඩුවෙන් තියෙන කෙනා ඒ තියෙන ප්‍රමාණය අනුව වෙන් කරන්න කියලා කිව්වා. මේ 35 වෙනි පරිච්ඡේදයේ කියන නුඹලා ඊශ්‍රායල් පුත්‍රයන්ගේ උරුමයන් නුවරවල් දී යුතු වන්නේ වැඩියෙන් ඇති අයගෙන් වැඩියෙන් විදිහටත් ස්වල්පයක් ඇති අයගෙන් ස්වල්පයක් විදිහටත් කියලා දෙවියන් වහන්සේ කියනවා. ඒ විදිහට ලෙවි වරුන්ට හිඟයක් ලෙවි වරුන්ට ඉන්න තැනක් නැති වෙන්න දෙවියන් වහන්සේ සැලසුවේ නැහැ. ඔවුන්ට උරුමයක් දුන්නේ නැති වුණාට ඔවුන්ට අවශ්‍ය දේ ලැබෙන්න දෙවියන් වහන්සේ කොවන හෝ මාර්ගයකින් කටයුතු කළා. ඒ වගේම ද්විතීය කතාවේ 18 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදයේ සිට විස්තර වෙනවා දෙවියන් වහන්සේ සෙනගට අණ කරනවා. ඔවුන්ට දුන්න සියලු ආශිර්වාද වලින් දෙවියන් වහන්සේ අනිත් ගෝත්‍රවලට ධන ධාන්‍ය වලින් මුදල් වලින් ඔවුන් කරපු සියලු රැකියාවන් වලට සහ කර්මාන්ත වලට දෙවියන් වහන්සේගේ ආශිර්වාද උන්ට ලැබෙන්න සැලසුවා. ඉතින් දෙවියන් වහන්සේ කිව්වා රැකියාවක් කරන්න අවසර දීලා නැති. නමුත් නුඹලා උදෙසා පූජාවන් ඔප්පු කරමින් නුඹලට දෙවියන් වහන්සේගේ වචනය රැගෙන එන්න මා උදෙසා වෙන් වෙලා සිටින පූජක ජාතිය ඒ වංශය නුඹලා විසින් රැක ගන්න අවශ්‍යයි. නුඹලා ඔවුන්ගේ කොටස වෙන් කරන්න අවශ්‍යයි කියලා දෙවියන් වහන්සේ මේ ගෝත්‍රවලට අණ කළා. ඒක එදා වගේම වර්තමානයේදීත් එලෙසම තමයි. වර්තමානයේදී දෙවියන් වහන්සේට මුළුමනින් කැප වෙලා වෙන් වෙලා ඉන්න පූජකවරු සිටිනවා. ඔවුන් තමන්ගේ සියලු දේ රැකියාවන් ආදායම් මාර්ග අතහැරලා දෙවියන් වහන්සේ සහ ඔබ අතර මැදහත්කාරකම කරමින් සිටිනවා. ඒක නිසා සභාවේ අනෙකුත් අයගේ වගකීම තමයි දෙවියන් වහන්සේ ද්විතීය කතාවේ සභාවේ අනිත් අයට අණ කර තිබෙන දේ තමයි නුඹලට දුන්න ආශිර්වාද වලින් නුඹලා දෙවියන් වහන්සේගේ කොටස් වෙන් කර එම පූජකවරු ගැන සැලකිලිමත් වෙලා පූජකවරුන්ගේ අවශ්‍යතා නුඹලා සපුරා දෙන්න අවශ්‍යයි කියලා දෙවියන් වහන්සේ කිව්වා. දෙවියන් වහන්සේ කිව්වා 4 වෙනි පදේ ඉඳලා ද්විතීය කතාවේ 18 නුඹේ දාන්නෙන් මුද්‍රික රසෙන්ද තෙලින්ද ප්‍රථම ඒවා නුඹේ බැටළුවන්ගේ ප්‍රථම ලෝමත් ඔහුට දීපන්න. මක්නිසාද නුඹේ දෙවි වූ ස්වාමීන් වහන්සේ ඔහු සහ ඔහුගේ පුත්‍රයන්ද ස්වාමීන් වහන්සේගේ නාමයෙන් සෑම කල්හිම සේවය කිරීමට සිටින පිණිස නුඹේ සියලු ගෝත්‍රවලින් ඔහු තෝරාගත්තෝය. මුළු ඊශ්‍රායලෙහි කොතන නමුත් තිබෙන නුඹේ යම් නුවරක පොරොත්තුව සිටින ලෙවීවරයෙක් එතනින් පිටත් වී ස්වාමින් වහන්සේ තෝරා ගන්න ස්ථානයට තමාගේ සිතේ මුළු ආශාව ඇතුව ආවොත් එහි ස්වාමින් වහන්සේ ඉදිරියෙහි සිටින ලෙවීවරුන් වන තමාගේ සියලු සහෝදරයන් කරන්නාක් මෙන් ඔහු තමාගේ දෙවි වූ ස්වාමින් වහන්සේගේ නාමයෙන් සේවය කෙරේවා. තමාගේ පිය උරුමය විකිණීමෙන් ලැබෙන දේ හැර කන පිණිස ඒකාකාර කොටස් ඔවුන් සමග ඔහුට ලැබිය යුතුය. දෙවියන් වහන්සේ කියනවා යම් පූජකවරයෙක් යම් ප්‍රදේශයක සේවය කරන්න පැමිණියොත් ඔහුගේ අවශ්‍යතාවය අනුව ඔහුට නුඹලා නෑ බෑ කියන්නේ නැතුව නුඹලාගේ භූමියෙන් ඔහුට සේවය කරන්න ස්ථාන වෙන් කරන්න අවශ්‍යයි. ඔහුගේ කොටස් වෙන් කරලා ඔහුට එම මැදහත්කාරකම් එම සේවයන් කරගෙන යන්න අවසරය ලබා දෙන්න අවශ්‍යයි කියලා දෙවියන් වහන්සේ කිව්වා. මේ විදිහට බලද්දී ඔබට තේරෙනවා ඇති දෙවියන් වහන්සේ ලෙවි වංශයට වෙනම උරුමයක් රැකියා කරන්න අවස්ථාවල් අවසර ලබා නොදුන්නට දෙවියන් වහන්සේ මේ වංශයට අසාධාරණයක් කරේ නැහැ. ඔවුන්ගේ අවශ්‍යතාවය ගැන දෙවියන් වහන්සේ සැලකුවා. ආරම්භක මුල් කාලෙදී ඔවුන්ට සමහර හිඟකම් වලින් යන්න සිද්ධ වුණා. නමුත් පසුව මේ ජාතිය ආශිර්වාද ලබද්දී ජාතිය ශාස්ත්‍රීක වෙද්දී ඒ ශාස්ත්‍රීක කමෙන් කොටසක් ලෙවි වරුන්ට ලැබෙන්න දෙවියන් වහන්සේ සැලසුවා. ඉතින් ඒ අය ඒ ශාස්ත්‍රීකත්වය Tamanගේ දෙය රැගෙන ඇවිල්ලා පූජකවරුන්ට දුන්නම පූජකවරයාගේ ආශිර්වාදය ඔවුන් කෙරෙහි පැමුණුණා. අදටත් ඒක හිමයි දෙවියන් වහන්සේ තබා තිබෙන පිළිවෙලට පූජකවරුන් කෙරෙහි ඔබ සැලකිලිමත් වෙලා ඔබ වෙහෙසින් උපයන දෙවියන් වහන්සේ ඔබගේ රැකියාවලින් ව්‍යාපාරවලින් උපයන දෙයින් පූජකවරයාට දිය යුතු කොටස දෙවියන් වහන්සේ ක්‍රියා ඇති ප්‍රකාරයට ලබා දෙන කල පූජකවරයා සතුටු සිතින් කරන ආශිර්වාදය ඔබ කෙරෙහි පිහිටන්නට දෙවියන් වහන්සේ සලස්වනවා. ඒ තුලින් දෙවියන් වහන්සේ ඔබට ලියා ඇති ප්‍රකාරයට ආශිර්වාද කරනවා. ඒක දෙවියන් වහන්සේ අනකරපු දෙයක්. අනකරපු දේ ඒ නීති පවත්වද්දී දෙවියන් වහන්සේ කියපු විදිහට උන්වහන්සේට මැදහත්ව සිටින ඔබ උදෙසා පූජාවන් පවත්වමින් ඔබට දෙවියන් වහන්සේගේ වචනේ රැගෙන ඉන්නට මැදහත්ව සිටින පූජකවරුන්ට ඔවුන් ගැන සැලකිලිමත් වෙලා ඔවුන්ගේ අවශ්‍යතාව ගැන ඔබ සලකන්න පටන් ගත්තම ඔවුන් ඔබට කරන ආශිර්වාදය ඔබ කෙරෙහි අනිවාර්යෙන් බැසෙනවා. ඒ තුලින් තමයි දෙවියන් වහන්සේ ඔබව ඒ ආශිර්වාදාත්මක මාර්ගයේ ඉදිරියට රැගෙන යන්නේ. ඒක ඇවිල්ලා දෙවියන් වහන්සේ බයිබලයේ තුල කියලා දීලා තිබෙන අන්‍යෝන්‍ය සම්බන්ධතාවය. ඒක තමයි දෙවියන් වහන්සේ දීලා තියෙන නියමය. ඒ ක්‍රමයට තමයි දෙවියන් වහන්සේ වැඩ කරන්නේ. හැබැයි ඒ අනුව
කිසි ලෙසකින්වත් ඒ පූජකවරුන්ට මොනවත් මේ අසාධාරණයක් වෙන්න ලැබුවේ නැහැ. ඔවුන් නිසි මාර්ගයේ මේ දෙකොට්ටාසයම දෙවියන් වහන්සේ ඉදිරියට රැගෙන ආවා. හැබැයි පසු කාලීනව සිදු වුණ දේ තමයි ඇතැම් පූජකවරු සමහර අය සෙනගකින් Tamanට දේවල් ලබා ගැනීමේ අරමුණින් පමණක් සේවය කරන්න පටන් ගත්තා. ඔවුන් දැක්කා මේ සේවය කරද්දී Tamanට දේවල් ලැබෙන්න දෙවියන් වහන්සේ අණ කරලා තිබෙනවා. දැන් ඔවුන් ඒව පමණක් උපුටා දක්වමින් දෙවියන් වහන්සේගේ සේවය අවංකව කරන්නේ නැතුව දෙවියන් වහන්සේ කියන දේ කරන්නේ නැතුව සෙනගකින් ලැබෙන දේවල් බලාපොරොත්තු වෙමින් හිටියා. ඉතින් Tamanට ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන් විදිහට සෙනග සතුටු කරන්න පටන් ගත්තා. ඔවුන් දැක්කේ නැහැ දෙවියන් වහන්සේ තමයි මේ දේවල් සපයලා දෙන්නේ කියන එක ඔවුන්ට තේරුනේ නැහැ. ඔවුන් දැක්කේ මිනිස්සු ගෙනත් දෙන එක පමණයි. ඒ නිසා ඔවුන් කලේ ඔවුන් බැලුවා තව තව වැඩිපුර මේවා ලබා ගන්න නම් එහෙනම් මිනිස්සු සෙනග සතුටු කරන විදිහට අපි සේවය කරන්න හරි කියලා. දෙවියන් වහන්සේගේ සැලැස්ම වෙනුවට ප්‍රතිලාභ ලබන්න පුළුවන් විදිහට මිනිස්සු සතුටු කරන වැඩ කරන්න පටන් ගත්තා. ඒ වගේම සේවය කරන මුවාවෙන් කූඩාරම තුලත් පසු කාලීනව දේව මාලිගාව තුලත් විවිධ ව්‍යාපාර උත්තම පූජකයා ඇතුළු අනෙකුත් පූජකවරුත් කරන්න පටන් ගත්තා. ඒ වගේම විනිශ්චය මුදලට පාවා දෙන්න පටන් ගත්තා. මේ අනුව ඔවුන් Tamanට ලැබුණු දේ මුදලට විකුණමින් Tamanට ලැබුණු පූජකත්වයේ වැදගත්කාරකම Tamanගේ ආදායම් මාර්ගයක් කරගෙන දෙවියන් වහන්සේ කියන දේ හරියට අවංකව කරන්නේ නැතුව මිනිස්සුන්ගේ ලැබෙන දේවල් බලාපොරොත්තුෙන් සේවය කරන්න පටන් ගත්තා. පූජකවරු දූෂ්‍ය වෙන්න පටන් ගත්තා. ඒ පූජකවරු දූෂ්‍ය වෙන හැම අවස්ථාවකම ඒ පූජකවරු වැටී ගියා. පූජකවරු විනාශයට ගමන් කළා. ඒ පමණක් නොවේ මුළු ජාතියට දෙවියන් වහන්සේගේ විනිශ්චයන් වලට ලක් වෙන්න සිද්ධ වුණා. මුළු ජාතිය වැටිලා ගියා. මුළු ජාතියට මැදහත්කාරකම හරියට සිද්ධ වුණේ නැහැ. ඒ නිසා ජාතිය පසු කාලීනව වෙනත් රාජධානි වලට වහල් වෙලා ලොකු ප්‍රශ්න තුලින් මුළු ජාතියටම ගමන් කරන්න සිද්ධ වුණා මේ පූජකවරුන්ගේ වැරදි නිසා. වර්තමානයේදීත් එහෙමයි. එදා වෙනත් ජාතීන්ට වහල් වුණා වගේ අද පූජකවරු වැරද්දුවොත් මුළු සභාව සාතන්ගේ අතට වහල් වෙනවා. අද පූජකවරු කපටි දේව කරන්න ගියොත් විනිශ්චය වැරදියට පෙරලන්න ගියොත් ව්‍යවස්ථා හරියට උගන්වලා මිනිස්යන්ව හරි මාර්ගයේ පුහුණු කරන්නේ නැතුව දෙවියන් වහන්සේගේ සුදුසු මාර්ගවල මිනිස්යන්ව ගෙනියන්නේ නැතුව මිනිස්සුන්ව සතුටු කරන දේශනා කර මිනිස්සුන්ට ඕන දේ කරන්න ගියොත් සිද්ධ වෙන්නේ මේ මිනිස්සුන්ට විනාශයට ගමන් කරන පූජකත්වයක් ඔවුන්ට අහිමි වෙලා යනවා. ඉතින් බයිබලයේ වාර්තා වෙනවා එලිස දූෂ්‍ය ලෙස පූජකවරු ක්‍රියා කරපු අවස්ථා. පළමුවෙනි සාමුවෙල් පොතේ දෙවනි පරිච්ඡේදයේ 12 වෙනි පදයේ සිට ඒලී කියන පූජකවරයාගේ පුත්‍රයන් දුෂ්ට විදිහට වැඩ කරපු විදිහ සහ දෙවියන් වහන්සේගේ දැඩි දඬුවම මොන් කෙරෙහි පැමුණුන විදිහ එහි විස්තර වෙනවා. ඒකේ කියන ඒලීගේ පුත්‍රය වනාහි දුර්ජනය වූෝය. ඔහු ස්වාමින් වහන්සේ හැඳිනගෙන නොසිටියෝය. 17 වෙනි පදයේ කියනවා මෙසේ ඒ තරුණයන්ගේ පාපය ස්වාමින් වහන්සේ ඉදිරියේ ඉතා මහත්ව තිබුණේය. මක්නිසාද මිනිස්ය ස්වාමින් වහන්සේගේ පූජාව සුළු කොට සිටුවෝය. ඒලී පූජකවරයාගේ පූජකත්වයට පැමුණා. හැබැයි ඔවුන් ඒ විනිශ්චය මුදලට පෙරලලා මිනිස්යන්ට බලහත්කාරයෙන් මිනිස්යන්ගේ දේ Tamanට නතු කරගන්න කටයුතු කළා. මේ නිසා ඒ පුත්‍රයන්ට එම පූජකකම දරුවා අයට දෙවියන් වහන්සේ දඬුවම් කරන විදිය මේ සාමුවෙල් පළමු සාමුවෙල් දෙවනි පරිච්ඡේදයේ තුල ඔබට ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම පළමුවෙනි සාමුවෙල් 8 වෙනි පරිච්ඡේදයේ ආරම්භයේ ඉඳලා විස්තර වෙනවා. සාමුවෙල් කියන අනාගත වක්තෘයාගේ පුතු ඊළඟට විනිශ්චයකාරයන් විදිහට දෙවියන් වහන්සේගේ පූජකවරුන් විදිහට සේවය කරපු අවධිය ගැන. ඒ අවධියේ සාමුවෙල් කියන අනාගත වක්තෘයාගේ පුතු ඒ සේවය හරියට කරේ නැහැ. ඔවුන් වංචාකාරී කපටි විදිහට ඒ දේ කරන්න පටන් ගත්තා. අයුතු ලාභය පිණිස ඉවතට හැරි අල්ලස්ගෙන විනිශ්චය පෙරළුවා කියලා එහි විස්තර වෙනවා. මේ සාමුවෙල්ගේ පුත්‍රයන් ඔවුන් ලොකු වරදක් කළා. මේ නිසා සිද්ධ වුණේ මොකද්ද? සියලු ජාතිය එකතු වෙලා වැඩිමහල්ලෝ එකතු වෙලා කිව්වා මේ පූජකවරු ගැන අපිට කිසි විශ්වාසයක් නැහැ. ඔවුන් විනිශ්චය මුදලට පෙරලන පගාවට වැඩ කරනවා. ඒ නිසා අපිට මේ පූජක සේවය හරියන්නේ නැහැ. අපිට අනෙක් ජාතීන් වලට වගේ රජ කෙනෙක් ලබා දෙන්න කියලා මේ වැඩිමහල්ලෝ ඇවිල්ලා සාමුවෙල් අනාගත වක්තෘයාගෙන් ඉල්ලන්න පටන් ගත්තා. ඒක ඉල්ලීම ප්‍රතික්ෂේප කරන්න බැරි වුණා. අන්තිමට සිද්ධ වුණේ එතෙක් කාලයක් දෙවියන් වහන්සේ ලබා දුන්න පාලනය නායකත්වය අතහැරලා මුළු සෙනග මනුෂ්‍ය පාලනයකට යටත් වෙන්නට සිදුවීම. ඒ විනාශකාරී තත්ත්වයේ පැමුණුනේ කොතනින්ද? පූජකවරුන්ගේ වරද නිසා. ඔවුන් රජ කෙනෙක්ව ඉල්ලුවා ඊට පස්සේ. රජ කෙනෙක් ඉල්ලන්න හේතු වුණේ ඒ පූජකවරු හරි වගකීම නොකරපු නිසා. ඔවුන් මිනිස්යන් දෙස බැලුවේ පිටත ලෝකයේ අය කරන විදිහ දිහා බලන්න පටන් ගත්තේ කොයි වෙලාවෙදලද? පූජකවරු වරද්දපු ස්ථානයේ ඉඳලා. ඉතින් ඒක නිසා
දේව මාලිගාවේ දෙවියන් වහන්සේ තබා තිබුණු මහිමය, ඒ වගේම සම්මුඛ වීමේ කුඩාරමේ තබා තිබුණු මහිමය, රැකවරණය මේ පූජකවරු වරද්දන හැම වතාවකම දෙවියන් වහන්සේ ඒක ඉවත් කරගත්තා. ඒකෙක් කල ජාතියටම ලැබිලා තිබුණු ශාස්ත්‍රීයත්වය ඒ නිසා නැති වෙන්න පටන් ගත්තා. දෙවියන් වහන්සේගේ නායකත්වය ජාතියට අහිමි වෙන්න පටන් ගත්තා. ඒ වගේම සතුරු රාජ්‍යයන් ඇවිල්ලා ඒ රාජ්‍යයන් වල ගොදුරු බවට ඊශ්‍රායල් ජාතිය පත් වුණා. දැන් මේක මේ කාලෙදිත් එහෙමම තමයි. මේ කාලෙදිත් පූජකවරු වැරද්දුවොත් මුළු සභාවේ ශාස්ත්‍රීයත්වයේ ආශිර්වාද නැති වෙලා යනවා. පූජකවරුන්ගේ අතේ තිබෙන වගකීම තේරුම් අරගෙන උන් හරියට වැඩ කරන්න අවශ්‍යයි. මිනිස්සු නිකන් යාඥා කරලා දේවල් ඉල්ලුවට වැඩක් නැහැ. මිනිස්සු නිකන් දෙවියන් වහන්සේගෙන් මොනවා හරි Tamanට හිතෙන දේ කරලා කොහොම හරි යාඥා කර කර निराහාර පවත්ව මිනිස්සුන්ට සභාවේ අනිත් අයට ඕන විදිහට වැඩ කර කර ඔවුන් කොච්චර ආත්මිකව සම්බන්ධ වෙන්න ගියත් වැඩක් නැහැ. පූජකවරයාට තමයි මේ මදහත්කාරකමේ වගකීම දීලා තිබෙන්නේ. දැන් ඒ වගකීම පූජකවරු හරියට කරන්නේ නැත්නම් නිසි මඟ පෙන්වීමක් නැති, එඬේරෙක් නැති බැටළුව රෑනක් වගේ ඔවුන් වල්මත් වෙලා විවිධ මාර්ගවල යනවා. ඔවුන් මොනවා හරි කයි මොනවා හරි දේවල් කරයි, කොහොම හරි යාඥා කරයි. හැබැයි ඒකෙන් දෙවියන් වහන්සේගේ සැලැස්මක් සිද්ධ වෙන්නේ නැහැ. ඒක නිසා පූජකවරුන්ට අදත් දී තිබෙන වගකීම අති මහත්. ඔවුන් මත තමයි මුළු සභාවේ ආශිර්වාද රැඳී තිබෙන්නේ. ඔවුන් මත තමයි ඔවුන්ගේ කැපවීම, ඔවුන් කොහොමද දෙවියන් වහන්සේ කියන දේ හරියට කරනවද, අවංකව සේවය කරනවද කියන එක මත තමයි සෙනග දෙවියන් වහන්සේගේ මාර්ගයේ ගමන් කරන්නේ. ඔවුන් වැරද්දුවොත් සෙනග සාතන්ගේ ගොදුරක් බවට පත් වෙනවා. මේ නිසා දෙවියන් වහන්සේ ඒ දීලා තිබෙන පූජකත්වය හරි විදිහට ක්‍රියාත්මක කරන්න අවශ්‍යයි. වර්තමානයේදී ඇතැම් පූජකවරු මෙලෙස දූෂ්‍ය විදිහට ක්‍රියා කිරීම නිසා මුළු ක්‍රිස්තියානි සභාවම පරිහානියට පත් වෙමින් තිබෙනවා. පූජකවරු වැරදි මාර්ග වලට ගියාම සෙනගට කියලා වැඩක් නැහැ හරි මාර්ගේ යන්න කියලා. සෙනග කොහොමත් වැරදි මාර්ගවල යනවා. සෙනග ඒ නිවැරදි මාර්ගේ රැගෙන යාම කරන්න බැරි දෙයක් වෙනවා. ඒකට හේතුව උන් ඉදිරියෙන් ඉන්න මඟ පෙන්වන්න මැදහත් කරුවන් වැරදි කරන්න පටන් ගත්තම සෙනග කොහොමද නිවැරදි කරන්නේ? ඒ නිසා පූජකවරු විදිහට කැඳවපු හැම කෙනෙක් කෙරෙහිම මුළු සභාව නිවැරදි කිරීමේ ඒ නිවැරදි ආදර්ශය ලබා දීමේ විශාල වගකීමක් තිබෙනවා. ඒ වගකීම හරියට ඉෂ්ට කරන්න අවශ්‍යයි. පූජකත්වයේ දරන සේවකවරුගේ ආදර්ශය අනුව තමයි සෙනගේ හැඩ ගැහෙන්නේ. ඒ නිසා ඔබ පූජකවරයෙක් නම් ඔබ ඒ සේවයට කැඳවලා නම් ඉන්නේ. ඔබ ඒ සේවය තුළ රැඳී සිටින කෙනෙක් නම් ඔබේ ආදර්ශය කොහොමද? ඔබ දැන් සේවයට පැමිණෙන්න යන කෙනෙක් නම් ඔබ කොහොමද ඒකට පුහුණු වෙන්නේ? ඔබ කොහොමද මේ පූජකත්වයේ දරන කෙනෙක් නම් ඔබ සභාවට ලබා දෙන ආදර්ශය කොහොමද? ඒ අනුව තමයි සෙනගේ හැඩ ගැහෙන්නේ. ඔබ එකක් කරලා සෙනගට වෙන දෙයක් කියලා ජේසුස් වහන්සේගේ ආදර්ශය ඔවුන්ට ලබා දෙන්න බෑ. ඔබ ජේසුස් වහන්සේගේ ආදර්ශය අනුව ඉස්සෙල්ලම හැඩ ගැහෙන්න අවශ්‍යයි. නැතුව නිකන් දේශනා කළාට ඔබ කරන වෙනත් ඉගැන්වීම් වලින් ජේසුස් වහන්සේගේ මාර්ගය ඔබ නිකන් බයිබලයේ ඉගැන්වුවට සෙනග කිසි ආකාරයකින් ඒ ඉගැන්වීම් අහලා ඒවා පිළිපදින්නේ නැහැ. ඔබගේ ක්‍රියාව, ඔබගේ ආදර්ශය දැකලා තමයි ඔවුන් වෙනස් වෙන්නේ. ඒක නිසා තමයි ජේසුස් වහන්සේ තම ආදර්ශයෙන් ඒක කරලා පෙන්නන්නේ. ඉතින් පූජකවරු දෙවියන් වහන්සේ දීලා තිබෙන හරි මාර්ග වලට එන්න අවශ්‍යයි. ඔවුන් අතේ ලොකු වගකීමක් තිබෙන බව තේරුම් ගන්න අවශ්‍යයි. ජේසුස් වහන්සේ කියපු විදිහට පූජකවරු හැම කෙනෙක්ම Tamanට නොමිලේ ලැබුණදී නොමිලේ ලබා දෙන්න අවශ්‍යයි. තමන්ගේ සැපීම දෙවියන් වහන්සේ බැවින් ඔවුන් මිනිසු දිහා බලාගෙන මිනිසුන්ගෙන් කීය හරි එකතු කරගන්න අරමුණෙන් වැඩ කරන්න අවශ්‍ය නැහැ. ඒ ලබලා දීලා ලැබුණ ගැලවීම, ලැබුණ දීමනාවන්, ඒ වගේම දීලා තිබෙන ප්‍රඥාව, දැනගැන්ම, ඒ හැම දෙයක්ම දෙවියන් වහන්සේගේ ධර්මයන් පිළිබඳ, දේව ධර්ම පිළිබඳව අධ්‍යාපනය, ඒ හැම දෙයක්ම අනිත් අයට නොමිලේ ලබා දෙන්න කියලා තමයි ජේසුස් වහන්සේ කිව්වේ. ඒවා අනිත් අය උදෙසා නොමිලේ භාවිතා කළ යුතුයි. Tamanට ලැබුණු දීමනාවන් විකුණන්න බෑ. Taman ඒවා නිදහසේ නොමිලේ දෙවියන් වහන්සේ කියන විදිහට අනිත් අයගේ යහපත උදෙසා භාවිතා කරන්න අවශ්‍යයි. එවිට තමයි මේ පූජකවරුන්ගේ සැපීම දෙවියන් වහන්සේ විසින් බලාගන්නේ. එහෙම නැති වුණොත් ඔවුන්ට මිනිසුන්ගෙන් කී හරි එකතු කරගෙන Tamanට කැමති දෙයක් කරලා අන්තිමට දෙවියන් වහන්සේගේ විනිශ්චයට ලක් වෙලා දඬුවම් ලබන්න තමයි වෙන්නේ. ඒ නිසා මේ පූජකවරු හැම කෙනෙක්ම දෙවියන් වහන්සේ කියපු තැනට පැමිණෙන්න අවශ්‍යයි. Taman වෙතට පැමිණෙන සෙනග පවා Tamanට වෙන් කරගෙන ඉන්න බෑ. මේ ඇවිල්ලා මගේ ස්වභාවය කට්ටිය, මේ මගේ කට්ටිය කියලා වෙන් කරගන්න බෑ. දෙවියන් වහන්සේගේ කැමැත්ත අනුව ඔවුන් ස්වල්ප කාලයකට తాවකාලිකව වර්ධනය කරන්න උගන්වන්න,
ගැළවීම ලබා දෙන්න ඔබ වෙතට කැඳවුව වෙන්න පුළුවන්. දැන් ඔබ ඔවුන් වෙනුවෙන් ඔබට අදාළ කළ යුතු කාර්යභාරය කරලා ඔවුන් දෙවියන් වහන්සේගේ කැමැත්තට බාර දිය යුතුයි. නමුත් වර්තමානයේදී අපි දකින්නේ ගැළවෙන සෙනග, Taman වටේ ඉන්න සෙනග කොහොම හරි Tamanට රැක ගන්න ගිහිල්ලා, ඔවුන් Taman වටේ තියාගන්න ගිහිල්ලා ඔවුන් දෙවියන් වහන්සේගේ සැලසුම් අමතක කරලා සෙනග රැක ගැනීමේ සටනක ඔවුන් නිරත වෙලා ඉන්නවා. ඉතින් ඒක ප්‍රයෝජනයක් නැහැ. එහෙම සෙනග Taman වෙත රඳව ගන්න පූජකවරුන්ට අවසර දීලා නැහැ. කිසි දෙයක් Tamanට උරුම කරගන්න දෙවියන් වහන්සේ පූජකවරුන්ට අවසර දීලා නැහැ. ඔවුන්ගේ අවශ්‍යතා සපයන්නේ දෙවියන් වහන්සේ. සෙනග හිටියත් නැතත් දෙවියන් වහන්සේ පූජකවරු ඒ කියපු දේ කරලා තියෙනවා නම් ඒව බලාගනි. ඒක නිසා Taman සමග ඉන්න පිරිස වෙනුවෙන් කළ යුතු හරි මදහත් වීම කරලා ඔවුන්ට උගන්වන්න ඕන හරි දේවල් කරලා හරි වර්ධනයට අරගෙන ඔවුන් දෙවියන් වහන්සේගේ කැමැත්තට බාර දෙන්න. Taman ළඟම තියාගන්න ඕන කියලා එකක් නැහැ. දෙවියන් වහන්සේ తాවකාලිකව දෙවියන් වහන්සේ පූජකවරුන්ව කැඳවල తాවකාලිකව ඒ පිරිසක් ගොඩනගන්න මඟ පෙන්වන්න දෙවියන් වහන්සේ තියලා තියෙනවා. දෙවියන් වහන්සේ තමයි ඔවුන්ට ඉහළින් ඉඳගෙන ඔවුන් මොන මාර්ගෙද යන්නේ කියලා ඊළඟට තීරණය කරන්නේ. ඉතින් පූජකවරු ඔක්කොටම කලින් නෑ අපිට මේ කට්ටිය ඕන මේ අපේ අය කියලා වෙන් කරගන්න ගියොත් මොකද වෙන්නේ? දෙවියන් වහන්සේ කරන්න යන සැලැස්ම වෙන්නේ නෑ එතන. ඒක නිසා වගකීම හරියට කරලා ඒක දෙවියන් වහන්සේගේ අතට බාර දෙන්න පූජකවරු කටයුතු කළ යුතුයි. මේ විදිහට නැවත වරක් පූජකවරුන් දෙවියන් වහන්සේ කියලා තියෙන විදිහට තමන්ගේ කැඳවීම තුල ඉන්නේ නැතුව තමන්ට ඕන දේ කරන්න ගියොත් වෙන්නේ එම වැරදි මාර්ගවල ඉන්න සියලු පූජකවරුන්ට දෙවියන් වහන්සේගේ විනිශ්චයන ඒ නිසා ඒ පූජකවරු කරන වැරදි නිසා මුළු සෙනග විනාශයට ගමන් කරන්න පටන් ගන්නවා. ඉතින් ඒ නිසා දෙවියන් වහන්සේ කියලා තියෙන ප්‍රකාරයට දෙවියන් වහන්සේ කියා තිබෙන විදිහට ජේසුස් වහන්සේ කියලා තියෙන විදිහට ඒ පූජකත්වය හරියට හසුරුව ගන්න අවශ්‍යයි. අපේ ආදර්ශය ජේසුස් වහන්සේ එම ආදර්ශයට අනුව අපි වැඩ කරන්න අවශ්‍යයි. ජේසුස් වහන්සේ අපේ උත්තම පූජකයා විදිහට ඉඳගෙන උන්වහන්සේ අපිව රැගෙන යන්න කටයුතු කරනවා. උන්වහන්සේගේ සභාව කෙසේ හෝ දෙවියන් වහන්සේගේ සැලැස්මේ රැගෙන යන්න ජේසුස් වහන්සේ කටයුතු කරනවා. ඉතින් ඒ වෙනුවෙන් ජේසුස් වහන්සේ තමන්ගේ ගෝලයන්ව කැඳවලා විවිධ කාලවල පූජකත්වය ඔවුන්ගේ අතට බාර දීලා තිබෙනවා. හැබැයි කැඳවීම වැරදියට තම වාසියට භාවිතා කරන්න ගියොත් ඒ දෙවියන් වහන්සේගේ විනිශ්චය ඔවුන් කෙරෙහි පැමිණෙනවා. එතකොට ඔවුන් විනාශයට ගමන් කරනවා. මේ නිසා පූජකවරුන් අතින් ලොකු වගකීමක් කරන්න තිබෙනවා. ඔවුන්ගේ හැසිරීම, ඔවුන්ගේ චරිතය, ඔවුන් පෙන්වන ආදර්ශය අනුව සෙනග නිවැරදි වෙනවා. ඔබ යහපත් මාර්ගයක ගියොත් ආයේ සෙනගට අමුතුවෙන් ඔබ ඇඟිල්ලෙන් එන යන දේවල් කියන්න ඕනේ නැහැ. ඒ සෙනගත් ඔබේ පසුපස පැමිණෙනවා. ජේසුස් වහන්සේ ගෝලයන්ව ගොඩනගපු විදිහ බලන්න. ජේසුස් වහන්සේ හරි විදිහට කළා. ඒ යාඥාවන් හරියට කළා. උන්වහන්සේ හිමිදිරි පාන්දර යාඥාවන් හරියට කරා, කැපවීම හරියට කළා, ඒ සේවය හරියට කැපවීමෙන් කළා. ඒ දේ දිහා බලාගෙන හිටපු ගෝලයෝ ඔවුන් ජේසුස් වහන්සේත් එක්ක හරි විදිහට ගොඩනගෙන්න පටන් ගත්තා. එම ආදර්ශය තුලින් තමයි නිවැරදි සේවයක් ගොඩනගන්නේ. අනිත් සෙනග ආශිර්වාදාත්මක මාර්ගයට හැරෙන්නේ, ඔවුන්ගේ ජීවිත ගොඩනගන්නේ පූජකවරු ලබා දෙන ආදර්ශය අනුව. ඒ නිසා එම වගකීම පූජක කැඳවීම ලැබපු සියලු දෙනා හරියට ඉටු කරන්නට මේ දැනගැන්ම සමග කටයුතු කරයි කියලා අපි විශ්වාස කරනවා. අපි ඔබ සියලු දෙනාව දැන් දෙවියන් වහන්සේට බාර කරනවා. අපි මේ ඇසු වචනය ගැන දෙවියන් වහන්සේට ස්තුති කොට යාඥා කරමු. අපි දැන් දෙවියන් වහන්සේගේ අතට බාර වී මේ කියා දුන්න දේවල් ගැන අපි දෙවියන් වහන්සේට ස්තුති කරමින් උන්වහන්සේට ලං වෙමු. ඔබට ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා. ඔබ වහන්සේට ප්‍රශංසා වේවා ස්වාමීන් වහන්සේ. ඔබට ප්‍රශංසා වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ. ඔබ වහන්සේගේ පාමුලට පැමිණෙනවා ස්වාමීන්. හලෙලූයා. ඔබට නමස්කාර වේවා දෙවියන් වහන්සේ. හලෙලූයා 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 හලෙලූයා. නමස්කාර වේවා නමස්කාර වේවා දෙවියන් වහන්සේ. ඔබට ස්තුති වේවා ස්වාමීන්. අපිට උපකාර කරන්න ස්වාමීන් වහන්සේ. උපකාර කරන්න දෙවියන් වහන්සේ. ඔබට නමස්කාර වේවා දෙවියන් වහන්සේ. ඔබට ස්තුති වේවා දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේගේ පූජකවරුන් එම කැඳවීමලත් සේවකයන් හරි මාර්ගයට පැමිණෙන්න
එසේ පැමිණ දෙවියන් වහන්සේගේ සැලසුම් හරියට කරන තැනට පැමිණ. ඔබට ස්තුති වේවා. උන්වහන්සේ ඔබට අවශ්‍ය දේ සපයන්න පොරොන්දු වෙලා තිබෙනවා. ඉතින් ඔබ කුමක් නිසා මිනිස්යන් දිහා බලාගෙන වැඩ කරනවා? ඔබ කුමක් නිසා මිනිස්යන්ගේ ලැබෙන දේ වෙනුවෙන් සේවය කරනවා? දෙවියන් වහන්සේ ඔබේ අවශ්‍යතා ලබා දෙන්න පොරොන්දු වෙලා ඉන්නවා. ඉතින් පූජකත්වය ලබන කිසි කෙනෙක් තමන්ට අවශ්‍ය දේ මිනිස්යන්ගෙන් ලබා ගන්න කටයුතු කරන්න අවශ්‍ය නැහැ. ඒ හැම දෙයක් ගැනම දෙවියන් වහන්සේ බලාගන්නේ. ඔබට කරන්න තියෙන්නේ ඔබට පැවරලා තියෙන වගකීම හරියට කරන්න. දෙවියන් වහන්සේ ඔබව වහන්සේගේ රාජ්‍යයේ තානාපතිවරු විදිහට පත් කරලා තිබෙනවා. ඔබට අවශ්‍ය දේ සැපෙන්න දෙවියන් වහන්සේගේ රාජ්‍යයෙන් පමණයි. හැබැයි ඔබ පොළවෙන් දේවල් උපය ගන්න ගියොත්, මිනිස්යන්ගෙන් දේවල් ලබා ගන්න ගියොත් ලොකු විනාශයක් සිද්ධ වෙනවා. ඔබත් වැටි යනවා. මුළු සෙනගත් නොමග ගිහිල්ලා මුළු ජාතියට දෙවියන් වහන්සේගේ රැකවරණය නැති වෙනවා. ඒ නිසා මේ සියලු දෙනා වෙනුවෙන් ඔබ හරි මාර්ගයේ දෙවියන් වහන්සේ ඔබට අවශ්‍ය දේ ලබා දෙයි. දැන් ඔබට තියෙන දේ හරියට නොමිලේ පාවිච්චි කරන්න. එහෙම කළොත් තමයි අනිත් මිනිස්සුත් ඒක තේරුම් ගන්න. සේවය කරන අය, උගන්වන අය, ඉවැන්ජලිස්ට්වරු, බයිබල් විද්‍යාලවල ගුරුවරු දැන් ඔබ පූජකත්වයේ වෙනුවෙන් දෙවියන් වහන්සේ කැඳවා තිබෙනවා. දැන් ඔබට නොමිලේ දුන්න දේ නොමිලේ අනිත් මිනිස්යන්ට බෙදා දෙන්න. එවිට දෙවියන් වහන්සේ ඔබේ අවශ්‍යතාව ගැන සපයලා දෙන්නේ නැද්ද? ඒව ගැන සැලකිලිමත් වෙන්නේ නැද්ද? ඒව දෙවියන් වහන්සේ බලාගන්නේ. ඒව කුමන හෝ මාර්ගයකින් සපය ඒව ලබා දෙන ක්‍රම උන්වහන්සේ නීති ලබා දී තිබෙනවා. අපි අමුතුවෙන් සල්ලි එකතු කර කර සේවය කරන්න අවශ්‍ය නැහැ. සල්ලි එකතු කර කර උගන්වන්න අවශ්‍ය නැහැ. අපි කරන දේට මුදලින් දේවල් මනින්න යන්න අවශ්‍ය නැහැ. විවිධ සුවය, ආස්කම්, විවිධ දීමනා භාවිතා කරන අය ඒවා නොමිලේ අනිත් මිනිස්යන්ගේ යහපත උදෙසා උපයෝගී කරගන්න අවශ්‍යයි. එහෙම කළොත් තමයි දෙවියන් වහන්සේගේ සැබෑ ඔබ කෙරෙහි හැමිනෙන්නේ. ඒ නිසා අපි මේ මාර්ගයට අපේ සිත් යොමු කරගන්න. හලෙලූයා. ඔබට ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. හලෙලූයා, හලෙලූයා. ඔබට නමස්කාර වේවා දෙවියන් වහන්සේ. ඔබට ප්‍රශංසා වේවා ස්වාමීනි. හලෙලූයා. ඔබට නමස්කාර වේවා දෙවියන් වහන්සේ. ඔබට ස්තුති වේවා ස්වාමීනි. ඔබට ප්‍රශංසා වේවා දෙවියන් වහන්සේ. ඔබ වහන්සේගේ ආත්මයන් වහන්සේ පැමිණ අපිට මේ කාරණා තවදුරටත් පැහැදිලි කර දෙන්න ස්වාමීනි. හලෙලූයා. බලමන කලහතලෙ හිබේලේ කේලි ආසලහ මකනහතලහ බලහතලෙ හිමිනි විද්‍යාලා හතලෙ වන්නමා ඔබගේ බලෙන් ශුද්ධාත්මයානි වන්නමා ඔබගේ බලෙන් ශුද්ධාත්මයානි ස්පර්ශ කරන්නමා ශුද්ධාත්මයානි ස්පර්ශ කරන්නමා දිව්‍යෝත්මයානි වන්නමා ඔබගේ බලෙන් වන්නමා ඔබගේ බලෙන් ශුද්ධාත්මයානි. ඔබ වහන්සේ ලබා දෙන නිසි කැඳවීම තේරුම් අරගෙන හරි සේවය කරන්න අපිට උදව් කරන දෙවියන් වහන්සේ. මිනිස්යන් මත යැපෙන්නේ නැතුව ඔබ වහන්සේ මත යැපී ඔබ වහන්සේ කියන මදහත්කාරකම හරියට කරන්නට මේ පූජක වංශයට ඔබ වහන්සේ උපකාර කරන්න ස්වාමිනී. ඔව් වැඩි සින ස්ථානවලින් නැවත පැමිණෙන්න ඔබ වහන්සේ උපකාරය ලබා දෙන්න. පූජකවරුනි නුඹලා දෙවියන් වහන්සේ කියන මාර්ගවලට හැරි මිනිස්යන්ගෙන් අපේක්ෂා නොකොට දෙවියන් වහන්සේගේ උරුමය බලාපොරොත්තු වෙන්න. නුඹලාට පොළවෙන් මිනිස්යන්ගේ උරුමයක් පැමිණෙන්නේ නැහැ. නමුත් නුඹලාගේ යහපත් වූ විපාකයේ සහ නුඹලාගේ උරුමය නම් මමයි ස්වාමින් වහන්සේ කියනවා. එම නිසා කලබල වෙන්නේ නැතුව ඔබට ලැබෙන්නේ මොනවද කියලා බලන්නේ නැතුව ඔබට පැවරෙන සේවය, රාජකාරිය, වගකීම, මදහත්කාරකම හරියට පූජකවරු විසින් ඉෂ්ට කරන්න අවශ්‍යයි. එසේ කළොත් ඔබට දෙවියන් වහන්සේගේ උපකාර ලැබෙයි. ඒ වගේම මුළු ජාතියත් හරි මාර්ගේ ගමන් කරයි. මුළු සභාව ඔබ කියන දේ අහලා ඔබේ ආදර්ශය අනුව ගමන් කරන්න පටන් ගනී. ඔබ ආදර්ශමත් නායකත්වයක් වෙන්න අවශ්‍යයි.
ඒ ආදර්ශය තුලින් තමයි මුළු සෙනඟ ගොඩ නැගෙන්නේ. ඔබ වෙන මාර්ගයක යන ගමන් ඔබ කොහොම හරි මිනිස්සුන්ගෙන් බලාපොරොත්තු වෙන ගමන් ඔබ දෙවියන් වහන්සේගේ සැපීම ගැන මිනිස්සුන්ට උගන්වලා වැඩක් නැහැ. ඒ මිනිස්සු කරන්නේ ඔබ කරන දේ. ඔබ ඔක්කොම සභාවෙන් කී හරි එකතු කරන ගමන් මිනිස්සුන්ට දෙවියන් වහන්සේ සපේන තුරු බලන් ඉන්න කියලා වැඩක් නැහැ. එහෙම ඒ අය ගොඩ නැගෙන්නේ නැහැ. ඒ නිසා දෙවියන් වහන්සේ කියූ විදිහට පූජකවරු ඉස්සෙල්ලාම තම ආදර්ශයෙන් ජේසුස් වහන්සේගේ චරිතය සභාවට පෙන්වන්න අවශ්‍යයි. ඒ තුලින් තමයි සභාව ආශිර්වාද ලබන්නේ. සභාව ගොඩ නැගෙන්නේ. අපි ඔබ වහන්සේගේ අතට මේ වෙලාවේ බාර වෙනවා පියාණන් වහන්සේ. මේ ලබාගත් ඉගෙනගත් සියලු දේ තුලින් පූජක සේවය නිවැරදි මාර්ගයට ගන්නට අපිට උදව් කරන්න කියලා ඔබ වහන්සේගෙන් ඉල්ලනවා. අපේ ජීවිත නිවැරදි කරගෙන ඔබ වහන්සේගේ සැබෑ පූජකත්වය පවත්වන්නට ඔබ වහන්සේ අපිට අනුකම්පා කර උපකාර කරන්න ස්වාමීන් වහන්සේ. හලෙලූයා. ඔබට ස්තුති වේවා ස්වාමීන් වහන්සේ. ඔබට ප්‍රශංසා වේවා ස්වාමීනි. හලෙලූයා හලෙලූයා. ඔබට ස්තුති වේවා දෙවියන් වහන්සේ. ඔබට නමස්කාර වේවා. අද දවසේ මේ අසු වචනය ගැන ස්තුති කරමින් මේ දේව මෙහි අවසන් කොට දෙවියන් වහන්සේට අපි යාඥා කරමු. සර්ව බලධාරී දෙවියන් වහන්සේ පියාණන් අද මේ ශුද්ධ දවසේදී දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ පාද පාමුලට ඇවිල්ලා ස්වාමී නමස්කාර කරන දුන කාලයේද ඔබ වහන්සේගේ වචනයත් සම්පූර්ණ කාලය නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා පියාණන්. අද දවසේදී ඔබ වහන්සේ සමග රැඳී සිටින දුන්නු මේ අනිකි මොහොත නිසා ඔබ වහන්සේට ස්තුතියි ස්වාමීනි. දෙවියන් වහන්සේ මේ නමස්කාරයේ පටන්ගත් මුල්ලේ සිටින ඉවරෙට එක් ඔබ වහන්සේ අප සමග රැඳී සිටීමේ ඔබ වහන්සේගේ ආත්මයන් වහන්සේ අපට ලබා දී ස්වාමීනි. ඔබ වහන්සේ අපව ශක්තිමත් කරන නිසා ඔබ වහන්සේට ස්තුතියි ස්වාමීනි. පියාණන් අද දවසේදී අසු වචනය අප මෙනෙහි කරමින් ඒවා අපේ ජීවිතවල ඒ විදිහට අපි කොහොමද ගමන් කරන්න යුතු ආකාරය ස්වාමීනි අපට පැහැදිලි කරන නිසාද ස්වාමීනි ඔබ වහන්සේගේ බයිබලයේ කියා තිබෙනා ඒ කාරණා හරියාකාරව වටහා ගන්න ස්වාමීනි ඔබ වහන්සේ දුන්නු කරුණා කරන ඔබ වහන්සේට ස්තුති කරනවා. පියාණන් මේ නමස්කාරය ඔබ වහන්සේගේ ශුද්ධ හස්තයට නැවත වතාවක් බාර කරනවා ස්වාමීනි. මේ නමස්කාරයේ අප සමග සිටමින් ස්වාමීනි අපේ ශක්තියක් නිසා ඔබ වහන්සේට ස්තුතියි. මේ සෑම දෙයක්ම ඉල්ලා සිටින නාසරෙති ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවත් වූ නාමයෙන්. ආමේන්. ආමේන්.